සුබ දවසක් ඔබ සියලු දෙනාටම. මම පෘථිවින්ද කුරුවිටාරාචි. මම අලුතෙන්ම නිෂ්පාදනය කරපු එහෙම නැත්නම් අලුතෙන්ම හදපු රොබෝව ඔබට පෙන්වන්නයි මේ සූදානම් වෙන්නේ. මම අලුතෙන්ම හදපු රොබෝට්ගේ නම තමයි ඩොක්ටර් පෙට්. ඉතින් මේ ඩොක්ටර් පෙට් රොබෝව මම හදලා තියෙන්නේ i99 කියන සීරීස් එකේ යටතේ. ඒ කියන්නේ ඩොක්ටර් පෙට් රොබෝට්ගේ ඉදිරියට හදන ඩෙවලොපින් රොබෝට්ලා. එහෙම නැත්නම් අපි ඉස්සරහට හදන්න බලාපොරොත්තු වෙන වැඩි දියුණු කරපු රොබෝලා i99 කියන සීරීස් එක යටතේ තමයි ඉදිරියට ඕගොල්ලන්ට දැක බලා ගැනීමට අවස්ථාව සලසා දෙන්නේ. ඒ වගේම තමයි ඩොක්ටර් පෙට් රොබෝට් හදන්න මූලික වෙච්ච කරුණු රාශියක් තියෙනවා. එයින් පළවෙනි කාරණය තමයි අද වෙන විට මානව සමාජයේ අතිශය කාර්යබහුල වෙලා තියෙනවා. ඉතින් මේ අතිශය කාර්යබහුලත්වය සමගින් මිනිසුන්ට Tamanගේ දෛනික කටයුතු කර ගැනීමට පවා දවසේ කාලය මදි වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ කියන ප්‍රශ්නයට මේ කාලය මදි බව එහෙම නැත්නම් වැඩ කටයුතු ඉක්මනින් කර ගැනීමට යම්කිසි උදව්වක් අපිට කරන්න පුළුවන් නම් ඒක ලොකු දෙයක්. ඉතින් ඒ කියන ප්‍රශ්නේ විසඳන්න තමයි මෙන්න මේ රොබෝව මම නිෂ්පාදනය කළේ. මේ රොබෝගේ ක්‍රියාකාරීත්වයන් ප්‍රධාන වශයෙන් කොටස් දෙකකට වෙන් කළා තමයි මම නිෂ්පාදනය කරලා තියෙන්නේ. පළවෙනි කොටස තමයි මිනිසුන්ට තමාගේම සෞඛ්‍ය කටයුතු ගැන හොයා බැලීමට කාලය මදි වෙලා තියෙනවා. ඉතින් එතනදී තමන්ගේ මූලික සෞඛ්‍ය කටයුතු තමාටම දැනගන්න පුළුවන් නම් උදාහරණයක් විදිහට තමන්ගේ හෘදය කොච්චර ස්පන්දන වේගයක් තියෙනවද? එහෙම නැත්නම් අපි තේරෙන්න කිව්වොත් එහෙම heart beat එක කොච්චර ස්පීඩ්ද? ඒ වගේම පරිසරයේ තියෙන උෂ්ණත්වය මැනගන්න පුළුවන් නම්, ඒ වගේම පරිසරයේ තියෙන කාලගුණික තත්ත්ව අපිට දැනගන්න පුළුවන් වුණොත් ඒක කොච්චරනම් ලේසි වේද? ඉතින් මෙන්න මේ කියන කරුණු කාරණා මේ ඩොක්ටර් පෙට් රොබෝට් මම අන්තර්ගත කරලා තියෙනවා. ඒ වගේම තමයි දෙවනි කොටස තමන්ට පාළුවට එහෙම නැත්නම් තනිකමක් දැනුණු වෙලාවට යාළුවෙක් තමන් එක්ක කතා කරන්න හිටියොත් හොඳයි නේද? තමන්ගේ අදහස් ඔහුත් එක්ක හුවමාරු කරගන්න තිබුණොත් හොඳයි නේද? මෙන්න මේ කියන කරුණු කාරණා අන්තර්ගත කරලා මේ රොබෝ යාළුවෙක් විදියට හැසිරෙන විදිහටත් මම නිෂ්පාදනය කරලා තිනවා. මෙන්න මේ කියන කොටස් දෙක අනුව තමයි ප්‍රධාන වශයෙන්ම ඩොක්ටර් පෙට් රොබෝට් නිර්මාණය වෙන්නේ. ඉතින් අපි බලමු මේ රොබෝගේ ක්‍රියාකාරීත්වය කෙසේද කියලා. මේ රොබෝට කරන්න පුළුවන් ක්‍රියාකාරකම් අතරින් මම කිහිපයක් මේ විදිහට ඉක්මනින් මතක් කරගෙන යන්නම්. මේ රොබෝට ඉදිරියට ගමන් කරන්න පුළුවන්. ඒ වගේම මේ රොබෝට පසුපසට ගමන් කරන්න පුළුවන්. වම දකුණ කියන ඕනම පසකට හැරෙන්න පුළුවන්. ඒ වගේම තව කෙනෙකුට තමන්ගේ හෘද ස්පන්දනය කොච්චර වේගවත්ද කියලා දැනගන්න ඕන නම් ඒ කියන කාරණාවත් මේ රොබෝගෙන් සාක්ෂාත් කරගන්න එහෙම නැත්නම් සම්පූර්ණ කරගන්න පුළුවන්. උෂ්ණත්වය කියන්න පුළුවන්. ඒ වගේම humidity එක කියන්න පුළුවන්. ඒ වගේම නටන්න පුළුවන්. ඊට පස්සේ සින්දු කියන්න පුළුවන්. ඊට පස්සේ තමන් ගැන හඳුන්වා දෙන්න පුළුවන්. ඒ වගේම අවදානම් සහිත සීමා නිර්ණය කර ගැනීමට ඇති හැකියාව තියෙනවා. ඒ වගේම දිනය, ඒ වගේම වේලාව, අවුරුද්ද කියන දේවල්ද මේ රොබෝට කීමට හැකියාව ලබා දීලා තියෙනවා. Come forward. Go back. Turn right. Turn left.
dancing robot. Love the chase and the hunt, and I set the pace when I'm running. I always take what I want and I always give it 100. Don't need Change to heartbeat mode. Play music. Edge detection mode. What is the temperature and humidity now? What is the time now? Tell about yourself. I love you, Dr. Pet. ඩොක්ටර් පෙට් රොබෝට් ගැන විශේෂ දෙයක් ඔයගොල්ලන්ට කියන්න ඕනේ. මේ තියෙන්නේ ඩොක්ටර් පෙට් රොබෝට්ගේ ෆයිනල් ප්‍රොඩක්ට් එක නෙමෙයි. එහෙම නැත්නම් අවසාන අංග සම්පූර්ණ ඩොක්ටර් පෙට් රොබෝට් නෙමෙයි මේ ඉන්නේ. මේ ඉන්නේ ඩොක්ටර් පෙට් රොබෝට් හදන ක්‍රියාවලියේ පළවෙනි පියවර. එහෙම නැත්නම් මොඩල් රොබෝට්. මෙයාව තමයි මම ටිකෙන් ටික දියුණු කරලා අන්තිමට ඩොක්ටර් පෙට් රොබෝට් හදන්නේ. ඒ වගේම තමයි ෆයිනල් ඩොක්ටර් පෙට් රොබෝට්ගේ මීට වැඩිය ඩිවලොප් කරපු කරුණු කාරණා අන්තර්ගත වෙනවා. ඒයින් මම කරුණු කිහිපයක් ඔයගලන්ට මේ විදිහට මතක් කරන්නම්. පළවෙනි කාරණාව තමයි ඔයගලන්ට ECG එකක් ගන්න ඕන නම් අනිවාර්යෙන් රෝහලකට, පෞද්ගලික රෝහලකට කෙසේ හෝ සෞඛ්‍ය සේවාවක් සපයන ආයතනයකට යන්න අවශ්‍යතාවය අනිවාර්යෙන් තියෙනවා. හැබැයි ඔයගොල්ලන්ට පුළුවන් මේ රොබෝ දියුණු කරාට පස්සේ ECG report එක ගෙදර ඉඳන්ම බලා ගන්න. ඒ තමයි පළවෙනි කාරණාව. දෙවෙනි කාරණාව තමයි මේ රොබෝට තනියෙන් තීරණ ගැනීමට ඇති හැකියාව. තේරෙන්න කිව්වොත් කෘත්‍රිම බුද්ධිය ලබා දීම. හිතන්න උදාහරණයකින් මෙන්න මේ විදිහට. යම් කිසි තැනක ගින්නක් හටගෙන තියෙනවා. අපි මේ රොබෝට කමාන්ඩ් කරනවා ඉස්සරහට යන්න කියලා. මෙයා ගින්න පැත්තට යනවා. නමුත් මෙයා ගින්න අඳුරගන්නේ නැහැ. මෙතන ගින්නක් තියෙනවා කියලා. ඒ හින්දා මේ රොබෝට හානි වෙන්න පුළුවන්. හැබැයි මේ රොබෝට තනියෙන් තීරණ ගන්න පුළුවන් නම් මෙතන ගින්නක් තියෙනවා. මම මෙතනට යන්න හොඳ නැහැ කියලා. අන්න එතනදී කෘත්‍රිම බුද්ධිය කියන සංකල්පය තමයි අන්තර්ගත වෙන්නේ. මගේ ඉදිරියේ හදන ඩොක්ටර් පෙට් රොබෝට් අනිවාර්යෙන් කෘත්‍රිම බුද්ධිය අන්තර්ගත කිරීමට තමයි බලාපොරොත්තු වෙන්නේ. ඒ වගේම මේ කාරණය විශේෂයි. ඒක තමයි ෆයිනල් රොබෝට්. එහෙම නැත්නම් ඩිවලොප් කරපු රොබෝට් අපි රෝහලකට යොදා ගන්න පුළුවන්. ඒ රෝහලේ යම් කිසි රෝගීන් පිරිසක් සිටිනවා නම් බෝවන රෝගයකින් පෙළෙන කාටවත් එතනට ලංවීම අවදානමක් කියලා සලකන්න පුළුවන් යම් කිසි සිද්ධියක් වුණු අවස්ථාවකදී අපිට මේ රොබෝ යොදා ගන්න පුළුවන් ඒ රෝගියාට අවශ්‍ය සෞඛ්‍ය මට්ටම මනාව පවත්වා ගන්න උදව් කරන්න. ඒ වගේම ඒ රෝගියාට අවශ්‍ය බෙහෙත් ටික ලබා දෙන්න. ඒ වගේම ඒ රෝගියාගේ සෞඛ්‍ය තත්ත්වය මැනගන්න ආදී
කරුණු ඒ වගේම තොරතුරු එක්රැස් කරගන්න මේ රොබෝව අපිට භාවිතා කිරීමට හැකියාව තියෙනවා. ඒ වගේම තමයි ඩොක්ටර් පෙට් රොබෝට් වැඩි දියුණු කරලා අපිට රෝහලට යොදා ගන්න පුළුවන් වෙන අවස්ථාවේදී අපිට තවත් කාරණාවක් තෘප්තිමත් කරගන්න පුළුවන් වෙනවා. ඒ තමයි රෝහලට පැමිණෙන රෝගීන්ගේ මානසික මට්ටම අපිට සුවදායී අතට හරවන්න පුළුවන්. මොකද රෝගීන්ටත් මේ වගේ රොබෝට් කෙනෙක් ඉස්සරහට ඇවිල්ලා හાર્ට් බීට් එක චෙක් කරනකොට, ටෙම්පරේචර් චෙක් කරනකොට, විස්තර කතා කරනකොට රෝගීන්ටත් මේක අලුත් අත්දැකීමක් වෙනවා. ඉතින් ඒ හින්දා තමන්ගේ සෞඛ්‍ය තත්ත්වය හොඳ අතටපත් වෙනවත් සමගම මනසේ තත්ත්වයක් අපිට හොඳ පැත්තට හරව ගන්න පුළුවන් වෙයි කියලා මම විශ්වාස කරනවා. ඉතින් ඒ අවස්ථාවත් අපිට මේ රොබෝගෙන් සාක්ෂාත් කර ගැනීමට හැකියාව තියෙනවා. ඒ වගේම තමයි IoT concept එක. එහෙම නැත්නම් Internet of Things. තමන්ගේ ගෙදර දොරේ තියෙන උපකරණ අන්තර්ජාලයත් සමග සම්බන්ධ කරලා ඒක තමයි ස්මාර්ට් ෆෝන් එකෙන් කන්ට්‍රෝල් කරන්න අද වන විට සමාජයේ බොහෝ දෙනා පෙළඹිලා තිනවා. ඉතින් මේ රොබෝට්ටත් හැකියාව තියෙනවා. මේ රොබෝ ඔස්සේ අපිට පුළුවන් ගෙදර ඇති උපකරණ උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම ලයිට් එක එහෙම නැත්නම් විදුලියට සම්බන්ධ වෙන යම්කිසි උපකරණයක් ඉන්ටර්නෙට් එකට සම්බන්ධ කළ හැකි නම් ඒ උපකරණය පාලනය කරන්න දුරස්තව ඉඳලා මේ රොබෝ හරහා ඒ හැකියාව ලබා දෙනවා ඉදිරි පියවරේදී. කෘත්‍රිම බුද්ධිය කියන කොටසේ අනුමාතෘකාවක් වෙන්නේ self charging. එහෙමත් නැත්නම් තමාවම ආරෝපණය කර ගැනීම. තමන්ගේ charging port එක තියෙන්නේ කොහෙද? එතනට ගිහිලා තමන් charge එකේ install කරගන්න එක තමයි මෙයාගේ ඊළඟ පියවර වෙන්නේ. මේ රොබෝගේ මුහුණේ තියෙන facial expressions මේ වෙනකොට මම LED වලින් තමයි ලබා දීලා තින්නේ. හැබැයි final ඩොක්ටර් පෙට් රොබෝට් LED ඩිස්ප්ලේ එකක් මගින් මෙයාගේ facial expressions මනාව බලා ගන්න පුළුවන් වෙන විදිහට ඩෙවලොප් කරන්න තමයි ඊළඟ කාරණාව තියෙන්නේ.